අයුබෝවන් ශ්‍රී ලංකා හොඳයි ඉතින් ඔන්න උංචි විරාමකින් පස්සේ නැවතත් අපි සෙනෙහසේ ගුරුදාවෙන් එකතු වෙනවා සුරක්ෂි දැන් කාන්තාව කියලා කියන්නේම හරිම අපූර්ව නිර්මාණයක් සෝපාදහම ඒ අපූර්ව නිර්මාණයක් බවට ඇය පත්වන්නේම ඇයට මවගුණේ පිහිටා තිබෙන නිසා මවක් වීමේ හිමිකම ලබන්නේ කාන්තාවක් නිසා මේ පරපුර ඉදිරියට රැගෙන යාමේ වගකීම දරන්නේ කාන්තාවක් නිසා හැබැයි මේ කාර්යභාරය මේ සෝපාදහමෙන් පරුණු කාර්යභාරය නිවැරදිව ඉටු කරන්න නම් ඇය නිරෝගී කාන්තාවක් වෙන්නට ඕනේ මවක් වීම කියන කාරණය පිළිබඳව කතා බහ කරනකොට මල්වර වීමේ සිට මේ ඔසප් චක්‍රය එමත් නැතිනම් ආයතෝ චක්‍රය කියන කාරණේ ඉතාම වැදගත් මේ ක්‍රමවත්භාවය ඉතාම වැදගත් අනිවාර්යෙන්ම පුළා අපි මේක ටිකක් කතා බහ කරන්න ටිකක් ලැජ්ජාශීලී මේ පිළිබඳව තව වෛද්‍යවරයෙක් ළඟට යන්න ටිකක් ලැජ්ජාශීලීකමක් දක්වනවා මදිකමක් දක්වනවා නමුත් මේක අපිට තියෙන ප්‍රධාන ගැටලුවක් ඒ නිසාම අද අපි හිතුවා මේ පිළිබඳව ඔබව දැනුවත් කරන්න ඕන කියලා විශේෂයෙන්ම පළමු විශේෂාංගෙන් අපි කතා කරේ පුංචි දරුවන් පිළිබඳව ඉතින් අපි මේ විශේෂාංගෙන් ඉන්න දරුවන් පිළිබඳ මව්වරුන් පිළිබඳවත් ඒ වගේම කාන්තාවන් පිළිබඳව තමයි කතා බහ කරන්න සූදානම් කරලා තියෙන්නේ ඉතින් 125ක් පමණ කාන්තාවන් කාන්තාවන් සමස්තයෙන් 125ක් පමණ පීඩා විඳින තත්ත්වයක් හැටියට තමයි හඳුනා ගන්න පුළුවන් වෙන්නේ මේ ආර්ථව චක්‍රයේ අක්‍රමවත් භාවය. ඉතින් ඒ නිසා අද දවසේදී මේ හා සම්බන්ධ ගැටලු බොහෝමයක් ඔබටත් තියෙන්න පුළුවන්. ඒ ගැටලුවලට විසඳුමක් අපි ලබා ගනිමු. ඉතින් කාගෙන්ද කියලා මම කියන්නම්. අද අපි බොහොම ගෞරවයෙන් අපි මැදිරියට කැඳවා ගත්ත ප්‍රසවහ නාරිවේද විශේෂඥ වෛද්‍ය මහාචාර්ය සලක් ලැනරෝල් මහත්මයා අයිබල් සුබදේශනා කරනවා. ඉතින් අද දවසේදී අපි කතා බහ කරන්නේ මේ අක්‍රමවත් ආර්ථව චක්‍රය නිසා කාන්තාවන්ට විඳින්නට සිදුවෙන පීඩාවන් සහ ජීවිතයට ඇතිවන බලපෑම් පිළිබඳව. ඉතින් මේ පිළිබඳව කතා බහ කරනකොට මුලින්ම අපි දැනගන්න ඕන කාරණේ හරියට මට හිතෙනවා එතුමනි මොකක්ද ආර්ථව චක්‍රය අක්‍රමවත් බව කියලා කියන්නේ. මේක ඉස්සෙල්ලා අපි පැහැදිලි කරගන්න ඕනනේ. සාමාන්‍ය ආර්ථව චක්‍රය මොකක්ද? අක්‍රමවත් ආර්ථව චක්‍රය කියන්නේ මොකක්ද? ඔව්. ඇත්තටම අපි ගත්තොත් එහෙම කාන්තාවක් ළමාවිය යෞවනත්වය යෞවනවිය මැදිවිය සහ මහලුවිය මේ මේ පරාසය තුළ කාන්තාව තමන්ගේ ජීවිත කාලය තුළ ගමන් කරනවා. එතකොට ඕකෙන් ගත්තොත් ඉතාමත් ප්‍රධානම වැදගත්ම කාලය තමයි ඇයගේ මේ යෞවනවිය සහ මැදිවිය කියන එක මේ අවස්ථා දෙක තමයි ඇයගේ ජීවන චක්‍රයේ ඉතාමත්ම වැදගත්ම අවස්ථා. මේ යෞවනත්වය සහ මැදිවිය ගත්තොත් එහෙම මේ දෙකම පාලනය කරන්නේ ප්‍රධාන වශයෙන් හෝමෝන් දෙකකින් ඊස්ට්‍රජන් සහ ප්‍රොජෙස්ටරෝන් කියන හෝමෝන් වල බලපෑම නිසා. ඉතින් මේ බලපෑම නිසා තමයි ඔබට ආර්ථව චක්‍රය කියන එකක් හැදිලා තියෙන්නේ. මේක මාසිකව සිදුවන දෙයක්. අපි සාමාන්‍ය ආර්ථව චක්‍රය ගත්තොත් එහෙම ඒක දවස් 21 ඉඳලා දවස් 35 දක්වා තියෙන්න පුළුවන්. ඒ කාල පරාසය තුල ඇති වෙනවා නම් ඒක සාමාන්‍යයි. ඊළඟට ඒ ආර්ථවය එහෙම නැත්නම් රුධිර වහණය වෙන කාල සීමාව දවස් 2 ඉඳලා 7 දක්වා කාලයක් තුල තියෙනවා නම් ඒක අපි විද්‍යානුකූලව සාමාන්‍ය කියලා සලකනවා. ඊළඟට අපි ගත්තොත් එහෙම මේ කාලය තුල කිසිම විදියක උදර වේදනාවක් හෝ වෙනත් ශාරීරික පීඩාවක් හෝ මානසික පීඩාවක් දැනෙන්න විදියක් නැහැ. ඔබට සාමාන්‍ය විදිහේ ආර්ථව චක්‍රයක් තියෙනවා. ඉතින් මේක තමයි සාමාන්‍ය ආර්ථව චක්‍රය. මේන් පරිබාහිරව සිද්ධ වෙන ඕනම දෙයක් සාමාන්‍ය නොවන ආර්ථව චක්‍රයක් වෙන්න පුළුවන්. අපි දන්නවා අපි ළඟට එන රෝගීන් ගොඩක් කාන්තාවන් කියනවා අපි යවුවාම තමයි කියන්නේ එහෙම දෙයක් තියෙනවා කියලා. නැත්නම් ඒගොල්ලෝ හිතන් ඉන්නේ මේක සාමාන්‍ය දෙයක් කියලා. ඒ කියන්නේ සාමාන්‍ය ආර්ථව චක්‍රයකදී අධික ලෙස උදර වේදනාවක් එනවා. ඉතින් අපි දන්නෝ ඉස්කෝලේ යන ළමයි යවුවනෙක් නම් ඇයට ඉස්කෝලේ යන්න බෑ මේ කාලෙදි. ඊළඟට රැකියාවට යන කාන්තාවක් නම් අධික ලෙස උදරයේ වේදනාව තියෙන නිසා සමහර විට දවස් 2-3ක් රැකියාවට යන්න බෑ. ඒ වුණාට මේක ප්‍රශ්නයක්. ඒ වුණාට ඒගොල්ලෝ හිතන් ඉන්නේ මේක සාමාන්‍ය දෙයක් කියලා. ඒ නිසා ඒක සාමාන්‍ය දෙයක් කියලා ඒ වද වේදනා ඔක්කොම පීඩාකාරී තත්ත්වයන්ට ගොදුරු වෙනවා. ඉතින් මේක තමයි සාමාන්‍ය තත්ත්වය. මීට වැඩිය ඇතිවන සියලුම දේවල් අසාමාන්‍ය තත්ත්වයන් වෙනවා. අපි දන්නවා සමහර කාන්තාවන් ඉන්නවා මාස 2-3කට සැරයක් තමයි මේ ආර්ථව චක්‍රය ඇති වෙන්නේ. ඒක සාමාන්‍ය නෙමෙයි. ඊළඟට අපි ගත්තොත් එහෙම තවත් සමහර කාන්තාවන් ඉන්නවා මාසෙකට 3-4 සැරයක් මේ රුධිර වහණය සිද්ධ වෙනවා. ඒකත් සාමාන්‍ය තත්ත්වයක් නෙමෙයි. ඊළඟට මේ සාමාන්‍ය තත්ත්වයන් අතරමැද ඒත් රුධිර වහණයක් වෙන්න පුළුවන් අතරමැද ඒකත් සාමාන්‍ය තත්ත්වයක් නෙමෙයි. ඊළඟට තවත් සමහර කාන්තාවන්ට ලිංගිකව එක් වුණාට පස්සේ
රුධිර වහනයක් වෙනවා. ඒ වගේ තත්ත්වයනුත් සාමාන්‍ය තත්ත්වයක් නෙමෙයි. ඉතින් මේ අසාමාන්‍ය තත්ත්වයන් වුණාම ඊළඟට තමන්ට යන රුධිර ප්‍රමාණය රුධිර ප්‍රමාණය වැඩි වුණොත් ඔබ රක්තහීනතාවයේ තියෙන රෝගී තත්ත්වයට ගොදුරු වෙන්න පුළුවන්. දැන් ඔබ අහන්න පුළුවන් මගෙන් කොහොමද මේක දැනගන්නේ කියලා, කාන්තාවකට දැනගන්නේ කොහොමද තමන්ට අධික ලෙස රුධිරයක් පිට වෙනවද කියලා. සාමාන්‍ය තත්ත්වයේදී සනීපාරක්ෂකතුවා එකක් ප්‍රය 3කට සැරයක් වගේ චේන්ජ් කරනවා නම් ඒක අසාමාන්‍යයි. ඒ කියන්නේ පැය 3කට 3ෙන් 3ට වගේ නැත්නම් පැය 2ෙන් 2කට චේන්ජ් කරන්න වෙනම නම් ඒක සාමාන්‍ය තත්යක් නෙමෙයි. ඒ කියන්නේ ඒක අසාමාන්‍ය ලෙස රුධිර වහනයක්. සාමාන්‍ය ලෙස රුධිර වහනයක් නම් දවසකටම සනීපාරක්ෂකතුවා 3ක් විතර තමයි පාවිතා කරන්න පුළුවන්. ඉතින් ඒ වගේ අධික ලෙස රුධිර වහනය වෙනව නම් සමහර කාන්තාවන් හිතන් ඉන්නවා මේක සාමාන්‍ය දෙයක් මට, මොකද එදා ඉඳලා මට එහෙමයි. ඒ වුණාට අර රක්තහීනතාවය නැත්නම් ඇනීමියා කියලා නැත්නම් රුධිරයේ තියෙන හිමොග්ලොබින් ප්‍රමාණය අඩු වෙන ලෙඩ රෝග තත්ත්වයට ගොදුරු වුණාට පස්සේ තමයි මේ කාන්තාවන් වෛද්‍යවරයෙකු කරා යොමු වෙන්නේ. එතකොට තමයි මේ හොයාගත්තාම මේ ඔක්කොම මේ රෝග ලක්ෂණ තිබිලා තියෙනවා. ඒ වුණාට ඇය හිතාගෙන ඉඳලා තියෙන මේක සාමාන්‍ය දෙයක්. එවගේම වෛද්‍යතුමනි, දැන් ඔබ කතා කර ආර්ථව චක්‍රයේ තියෙන විවිධ අසාමාන්‍යතා පිළිබඳ වරින් වර රුධිර වාහනයේ සිදුවීම, රුධිර වාහනය සඳහා නිශ්චිත දිනයක් නොමැතිවීම, මේ වගේ ගැටලු තියෙනවා. ඇයි මෙහෙම වෙන්නේ අපිට? ඒක ඇත්තටම වෙන්නේ තමන්ගේ අර මම මුලින් කිව්වා ආර්ථව චක්‍රය තීරණය වෙන්නේ ඊස්ට්‍රජන් ප්‍රොජෙස්ටරෝන් කියන හෝමෝන් මූලිකව සහ තවත් හෝමෝන් ගොඩක් එකතු වෙලා තමයි තියෙන්නේ. ඉතින් තමන්ගේ ජීවිතයේ මේ හෝමෝන් වල ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා නම් අන්නේ වෙනස් වෙන නිසා තමයි ඒක සිද්ධ වෙන්නේ. ඊළඟට අපි ගත්තොත් එහෙම උදර වේදනාව, ඒක හැදෙන්න වෙනම හේතු ගොඩාක් තියෙනවා. උදාහරණයක් විදිහට ගර්භාෂයේ ඇතිවන ගෙඩි, ෆයිබ්‍රොයිඩ් කියලා ගෙඩි තියෙනවා. ඒ වගේ ගෙඩි සාමාන්‍ය කාන්තාවන් ගත්තොත් එහෙම 20ක 30ක විතර තියෙනවා. ඒ වුණාට ඒක කිසිම පීඩාකාරී තත්ත්වයක් දෙන්නේ නැහැ. ඒ වුණාට පීඩාකාරී තත්ත්වේ පටන් ගන්නෙ අධික ලෙස රුධිර වහනය වෙන්න පුළුවන්, නැත්නම් උදර ඒ කියන්නේ යටිබඩේ වේදනාවක් එන්න පුළුවන්. ඒ වගේ ආර්ථෝය චක්‍රය පටන් ගත්ත වෙලාවෙදී පුංචි බාධා කිරීමක් කරන මේ අධික ලෙස වේදනාවක් එනකොට අපි වේදනා නාශක ප්‍රති භාවිතා කරනවා. මේ තත්ත්වය සුදුසුද? මෙහෙමයි, කාන්තාවකට ඒ වෙලාවට ක්ෂණිකව කරන්න පුළුවන් තියෙන දේ ඒක තමයි වේදනාවට වේදනා නාශක ප්‍රති ගන්න එක. වේදනා නාශක ප්‍රති ගත්තට රෝගය එලෙසමයි, රෝගයට ප්‍රතිකාරයක් වෙන්නේ නැහැ. මූලිකවම ඔබට වේදනාවෙන් බැහැර වෙන්න ඕන නම් ඔබ රෝගයට ප්‍රතිකාරයක් ලබා ගන්න ඕන. වේදනා නාශක ප්‍රතිවලෙන් කරන්නේ ඒ වෙලාවට ක්ෂණිකව සහනයක් ලබා දෙන එක විතරයි. දැන් වෛද්‍යතුමනි, මේ අක්‍රමවත් ආර්ථව චක්‍රය කියනකොට මේක අපි හඳුනා ගන්නට ඕනේ කොහොමද? මෙය රෝගී තත්ත්වයක්ද, එසේත් නැතිනම් යම් කිසි රෝග තත්ත්වයක රෝග ලක්ෂණයක් හැටියට පෙන්වුම් කරන දෙයක්? ඔව්, ඒක නම් ඉතාමත්ම හොඳ ප්‍රශ්නයක් මේ මගෙන් ඇහුවේ. මේක රෝගයක රෝග ලක්ෂණයක් තමයි අක්‍රමවත් ආර්ථව චක්‍රය. දැන් උදාහරණයක් විදිහට අපි දන්නවා ගොඩක් යෞවන කාන්තාවන් ඊළඟට පෙළෙනවා රෝගයක් පොලිසිස්ටික් ඕවර් කියලා ඔබ අහලා ඇති, PCOS කියලා රෝගී තත්ත්වයක්. ඉතින් මේ රෝගයෙන් පෙළෙන කාන්තාවන් ගත්තොත් එහෙම මේ රෝගයේ තියෙනවා මූලික ලක්ෂණ ටිකක්. ඒ ලක්ෂණ තමයි මේ මාසිකව ඇති වෙන ඔසප් චක්‍රය හරියට වෙන්නේ මාස 3-4කට සැරයක් තමයි වෙන්නේ. එහෙම ගිහිල්ලා අන්තිමට සමහර විට අවුරුද්දක් විතර යනකොට හැදෙන්නේ. ඊළඟට මේ කාන්තාවන්ට එහෙම ඒ මාසික ඔසප් චක්‍රය හැදුනත් ඒක ඉතාමත්ම අධික ලෙස රුධිර වහනය වෙනවා සහ යටිබඩේ වේදනාවක් එනවා. ඊළඟට මේ තත්ත්වය ගොඩක් යෞවනියන්ට තියෙනවා. ඊළඟට ඒගොල්ලෝ අසාමාන්‍ය ලෙස මහත් වෙන්න පටන් ගන්නවා. මොකද මේ මාසික ඔසප් වීම හැදෙන්නේ නැති වුණාම. ඊළඟට මුහුණේ එන්න පටන් ගන්නවා රෝම වැවෙන්න පටන් ගන්නවා. ශරීරයේ අනිත් ස්ථානවලත් මේ රෝම වැවෙන්න පටන් ගන්නවා. ඊළඟට අපි ගත්තොත් එහෙම මුහුණේ පුරුලෑ එන්න පටන් ගන්නවා ඒ රෝගී තත්ත්වයෙන් හින්දා. ඊළඟට බෙල්ල සහ අත්වල යටි පෙදෙසේ කළු පාට, ඒ කියන්නේ දුර්වර්ණ වෙන්න පටන් ගන්නවා මේ වගේ කාන්තාවන්. ඊට අමතරව ඒගොල්ලෝගේ මානසික ආතතිය හැදෙන්න පටන් ගන්න පුළුවන්. ඊළඟට ඒ කියන්නේ යමක් අවධාරණය කරන්න තියෙන හැකියාව අඩු වෙන්න පුළුවන් මොකද මේ රෝගී තත්ත්වය නිසා. ඉතින් මේ ඔක්කොම වෙන්නේ අර හෝමෝන් ක්‍රියාකාරීත්වය වෙනස් වුණාම. මේ වගේ කාන්තාවන්ගේ පිරිමි හෝමෝන් වල ක්‍රියාකාරීත්වය වැඩි, ගැහැණු හෝමෝන් වලට වැඩි. ඉතින් ඒ නිසා තමයි අර රෝම වැවීම, ඇඟ මහත් වීම, ඒ වගේ රෝගී තත්ත්වයන් එක්ක
ඔසප් චක්‍රයේ ඇතිවන වෙනස්කම් සිද්ධ වෙන්නේ. රජතුමනේ, දැන් අක්‍රමවත් ඔසප් චක්‍රයක් පවත්වාගෙන යද්දී වරින් වර රුධිර වහනය කීප වරාවක් සිද්ධ වෙද්දී දරුවෙක් බලාපොරොත්තුෙන් සිටින මවකට ගැබ් ගැනීමේ හැකියාවක් තියෙනවා. ඔව්. ඇත්තටම ගැබ් ගැනීමේ හැකියාවක් ඇති වෙන්න නම් ඔබට ක්‍රමවත්ව ඇතිවන ඔසප් චක්‍රයක් සිද්ධ වෙන්න ඕන. අක්‍රමවත් ඔසප් චක්‍රයක් තියෙනව නම් ඇත්තටම ඒ වගේ කාන්තාවන්ට ගැබ් ගැනීමේ තියෙන හැකියාව අඩුයි. ක්‍රමවත් ඔසප් චක්‍රයක් තියෙනව නම් ක්‍රමවත් විදියට ඩිම්බ කෝෂවලින් ඩිම්බ පිට වෙනවා. ඩිම්බ පිට වෙලා ඒ ඩිම්බ සරු ඩිම්බ වෙනවා. ඒ සරු ඩිම්බකින් තමයි පුරුෂයාගෙන් ඇතිවන ශුක්‍රාණුවක් එකතු වෙලා හොඳ බබෙක් ලැබෙනවා. හොඳ සරු ඩිම්බ හැදෙන්නේ නැහැ. දැන් මම කලින් කිව්ව පොලිසිස්ටික් ඕවර් කියන ලෙඩෙත් ඒක තමයි තියෙන්නේ. ඒ ඇති ඒ ඩිම්බ කෝෂෙන් පිට වෙන්නේ නැහැ. ඒතකොට ඒ ඩිම්බ පිට වෙන්නේ නැති වුණාම තමයි මාසිකව ඇතිවන ඔසප් වීම හැදෙන්නේ නැත්තේ. එතකොට ඒ වගේ රෝගී තත්ත්වයෙන් පෙළෙන අය මේ මද සරුභාවයෙන්, ඒ කියන්නේ මද සරුභාවය කියන්නේ ළමයින් නැතිවීම හැකියාව අඩුකම, ඒකෙන් පෙළෙනවා. හැබැයි මේ වගේ කාන්තාවන් කිසිම සැකයක් ඇති කරගන්න එපා. ඔබට දරුවෙක් ලබා ගන්න පුළුවන් නිසි ප්‍රතිකාර කරොත්. දැන් වෛද්‍යතුමනි, මල්වර වීමේ සිට ආර්ථව හරණය දක්වාම කාන්තාවකගේ ජීවිතේ මේ ඔසප් චක්‍රය ක්‍රියාත්මක වෙනවා. එතකොට මේ කියන අක්‍රමවත් භාවයන් ඒ වයස් කාණ්ඩවලට වෙනස් ආකාරයකට බලපාන්න පුළුවන්ද? ඒ අතරින් අවදානම් සහගත කාණ්ඩය හැටියට අපිට හඳුනා ගන්න පුළුවන් කවුද? ඔව්. අපි ගත්තොත් මම කිව්වා යෞවන විය, මැදි විය, මහලු විය කියලා අවස්ථා තුනක් තියෙනවා කාන්තාවකගේ ජීවිතේ. එතකොට යෞවන විය වෙනකන් ඇතිවන ආර්ථව චක්‍රයන් දිගයි. යෞවන විය ඉවර වෙලා මැදිවියදී තමයි හරියටම ආර්ථව චක්‍රයක් පටන් ගන්නේ. දවස් 28න් 28ට වගේ එන අවුරුදු 20 ඉඳලා අවුරුදු 35 දක්වා 40 දක්වා කාල සීමාවේ තමයි ඒක වෙන්නේ. ඊළඟට අවුරුදු 40න් පස්සේ තමයි ඔබ කියන ආර්ථව හරණයට කාන්තාවන් ලක් වෙන්න පටන් ගන්නේ. අවුරුදු 45 වෙනකොට මේ ආර්ථව හරණය ඉතාමත්ම කාන්තාවකට දැනෙන්න පටන් ගන්නවා. අනේ කාලේදී තමයි මේ ඔසප් වීමේ චක්‍රයේ අක්‍රමවත්තාවයන් ඇති වෙන්නේ. ඒ කියන්නේ අපි ආර්ථව හරණය සාමාන්‍ය ලංකාවේ කාන්තාවක් ආර්ථව හරණයට ලක් වෙන්නේ වයස අවුරුදු 51දී. වයස අවුරුදු 45 ඉඳලා ඇය పూర్ව ආර්ථව හරණ කාලයේ තමයි ගත කරන්නේ. මේ කාලේදී තමයි මේ ඔසප් වීමේ චක්‍රය අක්‍රමවත් වෙන්න පටන් ගන්න. ඒ කියන්නේ අර මම මුලින් කිව්වා වගේ දවස් 25ක් 35ත් අතර තියෙන කාලයේ ඇතිවෙන ආර්ථව චක්‍රය වෙනස් වෙන්න පටන් ගන්නවා. සමහර විට මාස දෙකකට සැරයක් විතර. ඊළඟට ඒන රුධිර ප්‍රමාණය අඩු වෙන්න පටන් ගන්නවා. මොකද අර මම මුලින් කතා කරා මේ ඊස්ට්‍රජන් ප්‍රොජෙස්ටරෝන් කියන හෝමෝන් දෙකේ ක්‍රියාකාරීත්වය අඩු වෙන්න යනවා. ඒකින්ද තමයි ඒක එහෙම වෙන්නේ. වෛද්‍යතුමනි, මේ ආකාරයට අපේ අක්‍රමවත් ආර්ථව චක්‍රයක් පවත්වාගෙන යද්දී ඒකට නිසි ප්‍රතිකාර ගත්තේ නැත්නම් මොන වගේ සිදුවීමක්ද අපිට වෙන්නට පුළුවන්? මේ සඳහා තියෙන නිශ්චිත ප්‍රතිකාර ක්‍රම මොනවාද? ඔව්, ඇත්තටම ප්‍රතිකාර ක්‍රම රෝගෙන් රෝගයට වෙනස්. මූලිකව ගත්තොත් එහෙම මම කිව්වා යෞවනත්වයේදී ඇති වෙන්නේ අර පොලිසිස්ටික් ඕවර් කියන රෝගී තත්ත්වය. ඒක හෝමෝන් වලින් බලපෑම නිසා ඇති වෙන දෙයක්. ඊට පස්සේ මැදි වියට යනකොට වෙනස් තත්ත්වයක් අපි දකිනවා. සමහර කවිට ෆයිබ්‍රොයිඩ් කියන රෝගී තත්ත්වය එන්න පුළුවන්. ඊළඟට එන්න පුළුවන් අපිට එන්ඩොමෙට්‍රියෝසිස් කියලා රෝගී තත්ත්වයක් තියෙනවා. ඒ නිසා ඇතිවන අක්‍රමිකතාවයන් එන්න පුළුවන්. ඊළඟට PID කියලා රෝගී තත්ත්වයක් තියෙනවා. ඒක නිසාත් අක්‍රමවත් වෙන්න පුළුවන්. ඉතින් මේ රෝග තුනට ප්‍රධාන වශයෙන් නිශ්චිත ප්‍රතිකාර තියෙනවා. ඒ ප්‍රතිකාර ලබාගෙන තමන්ගේ අක්‍රමවත් වූ ඔසප් වීම ක්‍රමවත් භාවයට පත් කරගෙන රෝගයන්ගෙන් පීඩා විඳින්නේ නැතුව හොඳ ජීවිතයක් ගත කරන්න පුළුවන්. මැදිවියට එනකොට ඒක ඊටත් වැඩිය වෙනස්. මම කිව්වා ආර්ථව හරණයට ඔබ ලෑස්ති වෙන්න ඕනේ කාලෙ වෙනකොට. ඊට අමතරව අන්න ඒ කාලෙදී තමයි මේ පිළිකාමය රෝගී තත්ත්වයන් එන්නේ. ඒක ඉතාමත්ම වැදගත්. වයස අවුරුදු 40 පසු කරාට පසුව කාන්තාවක් මේ තත්ත්වයට පත් වෙන්න පුළුවන්. ඉතින් ඒ වගේ රෝගී තත්ත්වයන් ඉතාමත්ම ඉක්මනින් දැන හඳුනා ගන්නත් පුළුවන්. අර පැප් පරීක්ෂණ කියලා જાතියක් තියෙනවා. නැත්නම් ස්කෑන් පරීක්ෂණ තියෙනවා, රුධිර පරීක්ෂණ තියෙනවා. ඒවා මේ පරීක්ෂණ කරාම අපිට හොයා ගන්න පුළුවන් ඔබට එහෙම පිළිකා තත්ත්වයක් නිසා මේ ආර්ථව චක්‍රය වෙනස් වුණාද කියන එක. දැන් වෛද්‍යතුමනි, අපි මේ කතා කරපු හේතු කාරණාවලට අමතරව අපේ ජීවන රටාවේ කාන්තාවකගේ එදිනෙදා ජීවන රටාවේ තිබෙන විවිධ පුරුදු නිසා, විවිධ වෙනස්කම් නිසා මේ වගේ තත්ත්වයන් ඇති වෙන්න බලපෑමක් ඇති වෙන්න පුළුවන්. ඔව්, පැහැදිලිවම තමන්ගේ ජීවන රටාව
බලපානවා. මේ හෝමෝන් ක්‍රියාවලියට ආර්ථව චක්‍රයට ඔබ ගත කරන ජීවිතය බලපානවා. එකක් තමයි ඔබගේ පෝෂණය. පෝෂණය ඉතාමත්ම අහිතකර ලෙස බලපෑමක් කරනවා ඔබ නිසි පෝෂණයක් ලබා ගන්නේ නැත්තම්. අපි දන්නවා අපිට සම බල ආහාර වේලක් අවශ්‍යයි. එහෙම නැතුව අපි ගත්තොත් එහෙම තෙල් කෑම වැඩිපුර ගත්තොත්, පිටි කෑම වැඩිපුර අරගත්තොත් එහෙම ශරීරය ස්ථූල වෙන්න බලනවා. එහෙම වුණාම මේ හෝමෝන් ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා. ඊළඟට අපිට ව්‍යායාම අත්‍යවශ්‍යයි. ව්‍යායාම නොකර අපි එක තැනම ඉන්න ජීවිතයක් ගත කරන්න පටන් ගත්තොත් මේ හෝමෝන ක්‍රියාකාරීත්වය වෙනස් වෙනවා. හෝමෝන ක්‍රියාකාරීත්වය හරියට හෝමෝන ශ්‍රාවය වෙන්න නම් ව්‍යායාම අවශ්‍යයි. ඉතින් ව්‍යායාම, පෝෂණය, ඒ දෙක සහ ඊළඟට ඔබ දුම්පානය කරනවා නම්, ඔබ මද්‍යසාර පානය කරනවා නම්, අනිත් අපි ගත්තොත් එහෙම මත් බෙහෙත් පාවිච්චි කරනවා නම් ඔබගේ මේ චක්‍රය වෙනස් වෙන්න පුළුවන්. ඊට අමතරව මානසික සුවය, මානසික සුවය අත්‍යවශ්‍යයි. ඔබ මානසික ආතතියෙන් පෙළෙනවා නම්, එහෙම නැත්නම් මානසික ආබාධයකින්, මානසික රෝගයකින් පීඩා විඳිනවා නම් මේ මාර්ථව චක්‍රයට ඒක කෙලින්ම බලපෑමක් ඇති කරනවා. දැරිවියක් මල්වරවියට පැමිණියාට පසුව බොහෝ කාලයක් වෙනකම් මේ ඔසප්පීම, එහෙම නැත්නම් මේ ආර්ථව චක්‍රය ක්‍රියාත්මක වීමක් සිද්ධ වෙන්නේ නැහැ. මෙවැනි දෙයක් සිදු වීමට බලපාන හේතුව මොකක්ද? අර මම කිව්වා යෞවනත්වයට පත් වෙන අවධියේදී මේ හෝමෝන් ක්‍රියාකාරීත්වය නිසි පරිදි සිදු වෙන්න පටන් ගන්න අවස්ථාව තමයි. මේක නිසි පරිදි සිදු වෙනකන් ආර්ථව චක්‍රය හරියට සිද්ධ වෙන්නේ නැහැ. ඒක තමයි මම කිව්වේ ඒ ආර්ථව චක්‍රය දිගු ආර්ථව චක්‍රය තමයි ඒ කාලේදී දකින්නේ. ඉතින් ඒක අසාමාන්‍ය තත්ත්වයක් නෙවෙයි. ඒ වුණාට ඒක අවුරුදු 20, 18, 20 වෙනකොට ඒක නෝමල් තත්ත්වයට එන්න ඕන. එහෙම කිව්වට ඔබගේ ආර්ථව චක්‍රය අසාමාන්‍ය ලෙස දීර්ඝ වෙනවා නම් වෛද්‍ය උපදේශ ලබා ගත්තොත් සුදුසුයි. දැන් වෛද්‍යතුමනි, අපි ඇතැම් අවස්ථාවල දකිනවා කාන්තාවන් තමන්ගේ ජීවිතයේ විශේෂ අවස්ථාවන් යෙදෙන වෙලාවල් වලදී මේ ඔසප් ප්‍රමාද කර ගැනීම සඳහා විවිධ ඖෂධ වර්ග පාවිච්චි කරනවා. ඇතැම් විට මේ ඖෂධ වර්ග නිසා ඔවුන්ට විවිධ සංකූලතාවයන්ට මුහුණ දෙන්න සිදුවෙන අවස්ථාත් අපි දකිනවා. මේක බලපානට පුළුවන් ද අක්‍රමවත් භාවයට ඔසප් චක්‍රේ? අපි අද ඇත්තටම කාන්තාවන් ඉතාමත්ම කාර්ය බහුලයි. ඉතින් ඒ නිසා විවිධ අවස්ථාවන්ට මුහුණ දෙන්න සිද්ධ වෙනවා. තමන්ගේ දෛනික ජීවිතේ, එහෙම නැත්නම් තමන්ගේ වෘත්තීමය ජීවිතේ නොයෙකුත් අවස්ථාවන්ට මුහුණ දෙන්න වෙනවා. ඉතින් ඒ කාලෙදී ආර්ථව චක්‍රය මම කිව්වාගේ සාමාන්‍ය විදිහට හැදෙනවා නම් ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක තමන්ගේ ජීවිතේට බලපාන්නේ නැහැ. හැබැයි ඔබට අසාමාන්‍ය විදිහට ආර්ථව චක්‍රයක් තියෙනවා නම් ඒ අවස්ථාවෙන් ඒක මිදිලා අර තියෙන අවස්ථාවට ඉතාමත්ම විශ්වාසදායක ලෙස මුහුණ දෙන්න වුණා නම් තවත් සමහර අවස්ථාවලදී තමන්ගේ විවාහය දවස වැටෙනවා මේ දවසට. ඉතින් ඒ නිසා ඒ වගේ එකදී ඒක ටිකක් කල් දාන්න විද්‍යාත්මකව ඒකේ ප්‍රශ්නයක් නැහැ. ඒ වුණාට ඊට පස්සේ ආර්ථව චක්‍ර දෙක තුනක් යනකම් ඔබගේ ආර්ථව චක්‍රය අක්‍රමවත් වෙන්න පුළුවන්. ඒක ඇත්තටම ඒක සාමාන්‍ය දෙයක්. මොකද අපි ආර්ථව චක්‍රය බලහත්කාර ලෙස නවත්තලා තියෙන නිසා තමයි ඒක එහෙම වෙන්නේ. ඒ වුණාට ඒක සාමාන්‍ය තත්ත්වයට පත් වෙනවා. ඒ නිසා ඒක ඉතාමත්ම බහුලව ලෝකේ භාවිතා කරනවා ඔබ කියපු මේ ඖෂධ භාවිතය. වෛද්‍යතුමනි, මේ අපේ ආර්ථව චක්‍ර ක්‍රියාත්මක වෙන කාලයේදී සනීපාරක්ෂක තුවා භාවිතා කරනවා. මේ සනීපාරක්ෂක තුවා අක්‍රමවත් විදිහට භාවිතා කිරීම නිසා යම් ගැටලුකාරී තත්ත්වයන් අපිට ඇතිවිය හැකිද? ඔව්, ඒක ඉතාමත්ම වැදගත් ප්‍රශ්නයක් තමයි ඇහුවේ. ඔබ සනීපාරක්ෂක තුවා භාවිතා කරනවා නම් සනීපාරක්ෂක තුවා ಜಾති දෙකක් තියෙනවා. එකක් තමයි ටැම්පෝන්ස් කියලා ಜಾතියක් තියෙනවා. ඒක යෝනි මාර්ගය ඇතුළට දාන එකක්. අනිත් එක තමයි පිටතින් භාවිතා කරන සනීපාරක්ෂක තුවා. ඉතින් මේ දෙකේ වෙන වෙනම අහිතකර බලපෑමුත් තියෙනවා. ඊට අමතරව පොදුවේ වෙන අහිත බලපෑමුත් තියෙනවා. සාමාන්‍යයෙන් සනීපාරක්ෂක තුවා භාවිතා කරනවා නම් පැය 4කට සැරයක්වත් අඩුම වශයෙන් ඒක වෙනස් කරනවා නම් හොඳයි. මොකද ඊට වැඩිය තිබුණොත් එහෙම මේක බැක්ටීරියා ක්‍රියාත්මක වෙනවා මේ රුධිරය මත. ක්‍රියාත්මක වෙලා ඒක තමන්ගේ යෝනි මාර්ගයෙන් ගර්භාෂය දක්වා ගිහිල්ලා ඊට පස්සේ සමහර අවස්ථාවන්වලදී ආසාදන ඇති වෙලා වඳභාවයට පත් වෙන්නත් පුළුවන්. විශේෂයෙන්ම මේ ටැම්පෝන් කියන සනීපාරක්ෂක තුවා වර්ගය භාවිතා කරන කාන්තාවන් ඉතාමත්ම සැලකිලිමත් වෙන්න ඕනේ. මොකද සමහර කාන්තාවන්ට මේ ආර්ථව චක්‍රයේ අවසාන දවස්වල මේක අමතක වෙනවා. අපි දැකලා තියෙනවා දවස් 3-4ක් විතර මේක අමතක වෙලා යෝනි මාර්ගයේ තිබිලා ආසාදන ඇවිල්ලා ඊට පස්සේ සැරව වගේ එනකොට තමයි කාන්තාවට මතක් වෙන්නේ මෙන්න මම
දවස් 3කට කලින් තමයි මේක භාවිතා කරේ කියලා. ඉතින් ඒ නිසා ආසාදන වලින් අපි මිදෙන්න නම් අඩුම ගානේ පැය 4ක් 5කට වැඩිය සනීපාරක්ෂක තුවායක් භාවිතා නොකරන්න. ඊළඟට තමයි ඔබ සනීපාරක්ෂක තුවායක් භාවිතා කරනවා නම් ඒක හරියට ඒක ඉවත් කරලා ඒක දාන්න තැනකුත් තියෙන්න ඕනේ. මොකද ඒක ඒක විස බීජ ගොඩක් තියෙනවා. ඒ නිසා ඒකෙන් වෙනත් අයටත් ඒ විස බීජ ගලාගෙන යන්න ඉඩකඩ තියෙනවා. ඒ නිසා සනීපාරක්ෂක තුවා ඒක ඉවතලන ක්‍රමවේදයක්ත් තියෙන්න ඕන හරියට. එහෙම නැත්නම් අරක ඒ සනීපාරක්ෂක තුවා නිසා ඇති වෙන ආසාදන ඉතාමත්ම බහුලයි. වෛද්‍යතුමනි, දැන් සනීපාරක්ෂක තුවා පිළිබඳව මාතෘකාව අපි කතාබහට ඇතුළත් වුණ නිසා මට අහන්නට හිතුණා, මේ ඔසප් වීම සිදුවන කාල සීමාවේදී කාන්තාවකගේ පෞද්ගලික ස්වස්ථතාවයේ මොනතරම් දුරට බලපානවද මේ ඔසප් චක්‍රයට, ඒ වගේම කාන්තාවකගේ සෞඛ්‍ය තත්ත්වයට? ඒ වගේම අපි සනීපාරක්ෂක තුවා තෝරා ගන්නට, මොකද දැන් අද වෙළඳපොළට ගියාම ඕන තරම් වර්ග තිබෙනවා තෝරගන්න. මේ අතරේ තමන්ගේ සමට තමන්ගේ සෞඛ්‍යයට ඉතාම හොඳින් ගැළපෙන දෙයක් තෝරගන්නේ මේ අපේ රටේ දේශගුණයට මේ හැමදේටම ගැළපෙන්නේ අපි සනීපාරක්ෂක තුවායක් තෝරගන්න ඕනේ කොහොමද? මේ කාරණා දෙකකට මට උත්තරයක් දෙන්නකෝ. ඔව්, ඇත්තටම සනීපාරක්ෂක තුවායක් ගත්තොත් එහෙම ඒකේ ලක්ෂණ ගොඩක් තියෙනවා. එකක් තමයි මේකේ රුධිරය අවශෝෂණය කරන ප්‍රමාණය. ඒක වැදගත්. ඊළඟට මේකේ තියෙන ලේයර්ස් ප්‍රමාණය වැදගත්. එක එක කාන්තාවන්ගේ සම විවිධාකාරයි. අපි ගත්තොත් අපි කාගෙත් සම එක වගේ නැහැ. ඉතින් ඒ නිසා තම තමන් ඒක භාවිතයෙන් තමයි ඇත්තටම තමන්ට සුදුසු එක අපි ගත්තොත් එහෙම ඒක යූස් කරලම බලන්න ඕන, ඒක සිලෙක්ට් කරගන්න, ඒ තෝරා ගැනීම කරන්න ඕන තමන් ඒක භාවිතා කරලා. ඊට පස්සේ යම් කිසි අපහසුතාවයක් ඇති වෙනවා නම් ඒක වෙනස් කරන්න, වෙන වර්ගයකට ගියොත් සුදුසුයි. එතකොට පෞද්ගලික ස්වස්ථතාවය පිළිබඳවත් අපි දැනුවත් කරොත් හොඳයි කියලා මට හිතෙනවා වෛද්‍යතුමනි මේ කතාබහ තුළදීම. මොකද මේ ඔසප් වීම සිදුවන කාල පරිච්ඡේදය කියන්නේ කාන්තාවගේ පිරිසිදුකම ඉතාම හොඳින් තියෙනවන අවධියක් නිසා. ඔව්, ඇත්තටම ඒ ශරීර සුවතාව වගේම ලිංගික ප්‍රදේශයේ තියෙන සුවතාවයත් රැක ගන්න ඕන. ඉතින් ඒකට අපි දන්නවා කාන්තාවක් ඒ ප්‍රදේ ඒ ලිංගික අවයව තියෙන ප්‍රදේශය මේ කාලේ විතරක් නෙමෙයි හැම අවස්ථාවෙදීම ඒක පිරිසුදුකම ඉතාමත්ම දැඩිව බලන්න ඕන. මේ සඳහා ගත්තොත් එහෙම සමහර කාන්තාවන් සබන් වර්ග පාවිච්චි කරනවා. ඉතින් ඇත්තම ගත්තොත් සබන් වල pH එකේ ගත්තොත් යෝනි මාර්ගයේ pH එකත් එක්ක වෙනසක් තියෙනවා. සාමාන්‍යයෙන් මේ යෝනි මාර්ගයේ තියෙන pH එකට සමාන දෙයක් පාවිච්චි කරොත් ඒක කාන්තාවකට රෝග ආසාදනය වෙන්න තියෙන ඉඩකඩ අඩුයි. ඒ නිසා අපි දන්නවා දැන් වෙළඳපොළේ තියෙනවා ඉන්ටිමේට් වොෂ් කියලා, නැත්නම් වැජයිනල් වොෂ් කියලා, ඒ කියන්නේ pH බැලන්ස් කරපු ෆෝමියුලාස් තියෙනවා. ඉතින් මේ වගේ ඒවා භාවිතා කරන්නත් පුළුවන්. මොන දේ භාවිතා කරත් ඔබ ශරීර සුවතාවය ඉතාමත්ම ඉහළ මට්ටමක තියාගන්න ඕන. නැත්නම් ඔබට ඇති වෙන ආසාදන තත්ත්වයෙන් ඊට පස්සේ ඔබට ගැලවෙන්න නොහැකි වෙනවා. වෛද්‍යතුමනි, මේ පිරිසිදු භාවය පිළිබඳ කතා කරන නිසා මෙම් ප්‍රශ්නයක් අහන්නට ඉදෙන මේ ඔසප් චක්‍රය ක්‍රියාත්මක වන කාලය තුළදී කාන්තාවක් මේ ස්නානය කිරීමට බයකමක් දක්වන, විශේෂයෙන්ම ඔසප් චක්‍රේ නවතී කියලා බයක් තියෙනවා. මේ தත්ත්වය ඇත්තක්ද, මෙහෙම සිදු වෙනවද? ඔව්, ඇත්තම ඔසප් චක්‍රය තියෙන කාල සීමාවෙදී කාන්තාවක් ස්නානය කරලා පිරිසිදුව ඉන්න ඕන. ඒකේ විද්‍යාත්මකව සත්‍යක් නැහැ. ස්නානය සහ ඔසප් චක්‍රය ඇති වෙන බලපෑමක් ගැන විද්‍යාත්මක සත්‍යක් නැහැ. සත්‍යය තමයි ඔබ ස්නානය නොකළහොත් ඔබට ආසාදන ඇති වෙන්න පුළුවන්. ඒ නිසා ස්නානය කරන එක සුදුසුයි. මේ ඔසප් චක්‍රය හැදිච්ච කාල සීමාවෙදිත් සාමාන්‍ය දවස්වල වගේ. දැන් වෛද්‍යතුමනි, අපිව නරඹන කාන්තාවක් ඉන්නට පුළුවන්. අපි මේ කතා කරන මාතෘකාව යටතේම මේ කියන තත්ත්වය යටතේම පීඩා විඳින, ඒ කියන්නේ ආර්ථව චක්‍රයේ අක්‍රමවත් භාවයන් මේ වෙන විටත් අත්විඳින්න ඉන්න අය ඉන්නට පුළුවන්. ඒ අයට අපි ලබා දෙන්නට ඕන හොඳම විසඳුම මොකක්ද? ඔවුන් ක්‍රියාත්මක විය යුතු අවස්ථාව පිළිබඳව අපි ඔවුන්ව දැනුවත් කරමු. ඔව්, ඇත්තටම ගත්තොත් එහෙම ඒ වගේ කාන්තාවන්ට අපිට උපදෙස් දෙන්න පුළුවන්. එකක් තමයි තමන්ගේ ආර්ථව චක්‍රය දින දෙකේ ඉඳලා දින 7කට වැඩිය තියෙනවා නම්, එහෙම නැත්නම් දින දෙකකට අඩුව තියෙනවා නම් අන්න ඒ අවස්ථාවේදී ක්‍රියාත්මක වෙලා වෛද්‍යවරයෙක් හමු වෙන්න ඕන. ඊළඟට ගත්තොත් එහෙම මම කිව්වා සනීපාරක්ෂක තුවා 3කට 4කට වැඩිය ප්‍රමාණයක් දවසට භාවිතා කරනවා නම් ඒ වගේ කාන්තාවන් සැලකිලිමත් වෙන්න ඕන වෛද්‍යවරයෙක් මුණ ගැසෙන්න. ඊළඟට අධික වේදනාවක්, ඊට පස්සේ වමනය, ඊට පස්සේ හිසරදය,
තමන්ට අවධාරණය මතක ශක්තිය අඩු වෙන එක තමන් සාමාන්‍යයෙන් කරන ක්‍රියාකාරකම් කරන්න බැරි ගතියක් තියෙනවා නම් ඒ අවස්ථාවේදී ඔබ ක්‍රියාත්මක වෙන්න ඕන. ඔබගේ ඒ කියන්නේ ඔසප් චක්‍රය අසාමාන්‍ය තත්ත්වයක් තියෙන නිසා තමයි බොහෝ වෙලාවට මේක රෝගී තත්ත්වයක ආරම්භය වෙන්න පුළුවන් ඔබට ඒ දැනෙන්නේ. ඉතින් ඒ වගේ අවස්ථාවකදී ඔබ ක්‍රියාත්මක වෙලා වෛද්‍යවරයෙක් හමු වෙලා ඒක ඉතාමත්ම පහසුවෙන් සුව කරගන්න පුළුවන්. වෛද්‍යතුමනි, මේ ඔසප් චක්‍රය ක්‍රියාත්මක වෙන කාලය තුළදී මේ කාන්තාවන්ට අධික ලෙස කේන්තියාමක් සිද්ධ වෙනවා කියනවා, මෙන්ටලි ඩිසෝඩර් තත්ත්වයක් වගේ එනවා කියලා කියනවා. මේ තත්ත්වය ඇත්තද නැත්නම් මේක කාන්තාවන් මවාගත් දෙයක්? ඔව්, ඇත්තටම ඒ කාලේදී ඒකට කියන්නේ ප්‍රී මෙන්ස්ට්‍රුවල් සින්ඩ්‍රෝම් කියලා කියනවා. ඔසප් වීම එන්න සුමානක විතර කලින් ඉඳලා කාන්තාවගේ අර මම කිව්වනේ ඊස්ට්‍රජන් ප්‍රොජෙස්ටරෝන් හෝමෝන් මොළයටත් බලපානවා. ඉතින් ඒ නිසා ඇයට මේ ඒ කියන්නේ මතක ශක්තිය අවධාරණය කිරීම, ඒ කියන්නේ මානසික ඒකාග්‍රතාවය කියන ඒවා පොඩ්ඩක් දුර්වල වෙනවා ඒ කාලේදී. ඊළඟට තමයි අධික ලෙස කේන්තියාම තියෙන්න පුළුවන්. ඊළඟට නුරුස්සනා ස්වභාවය, සාංකාව, ඒ වගේ රෝගී තත්ත්වයන් තියෙන්න පුළුවන්. ඒ වුණාට ඒක తాවකාලිකයි. ඔසප් වීමත් එක්කම ඒ රෝගී තත්ත්වයන් ඉබේම නැති වෙලා යනවා. ඒ වුණාට තමන්ගේ දෛනික ජීවිතයට ඒක බලපානවා නම් වෛද්‍යවරයෙක් හමු වෙලා ඒකට ප්‍රතිකාර තියෙනවා. ඒ කාල සීමාවෙදී ඒ ප්‍රතිකාර ගත්තාම ඔය ඔබ කිව් රෝගී තත්ත්වෙන් සම්පූර්ණයෙන්ම කාන්තාවට සුව කරගන්න පුළුවන්. හොඳයි, ඉතින් අද දවසේ අපි කතා බහ කරේ කාන්තාවන්ට අතිශයින්ම වැදගත් කාරණාවක් පිළිබඳව. ඒ තමයි ආර්ථව චක්‍රයේ අක්‍රමවත් භාවයන් පිළිබඳ. ඉතින් මේ තත්ත්වයන් ඔබටත් තියෙනවා වෙන්න පුළුවන්. මොකද අද වෙනකොට බහුතරයක් කාන්තාවන්ට මේ තත්ත්වයන් පීඩා ඇති කරන තත්ත්වයක් අපිට අහන්න දකින්න ලැබෙන නිසා. ඉතින් ඒ නිසාමයි අපි මෙවැනි විශේෂාංගයක් ඔබ වෙත ගෙන එන්නට අදහස් කළේ. ඔබට එවැනි ගැටලු තිබෙනවා නම් අපි විශ්වාස කරනවා අද දවසේ ඔබට යම්කිසි පිළිසරණක් ලැබෙන්නට ඇති, ඔබට යම්කිසි මඟ පෙන්වීමක් ලැබෙන්නට ඇති, ඔබට ඉක්මන් ප්‍රතිකාර සඳහා යොමුනට පුළුවන්. ඒ වගේම එවැනි රෝග තත්ත්වයන්ට ලක්වීම වළක්වා ගැනීම සඳහා ඔබේ ජීවිතයේ පැවැත්ම බොහොම අපූර්වට ඔබට හැඩගස්වා ගැනීමේ හැකියාව දවසේ ලැබෙන්න ඇති කියලා අපි විශ්වාස කරනවා. ඉතින් අද අපිත් එක්ක කතා බහට එකතුනේ ප්‍රසවහා නාරිවේද විශේෂඥ වෛද්‍ය මහාචාර්ය සනත් ලනරෝල් මහත්මයා. ඉතින් ඔබතුමාට බොහොම ස්තුතිවන්ත වෙනවා වෛද්‍යතුමනි. තවත් දවසක මෙවැනිම වැදගත් සාකච්ඡාවකින් මුණ ගැහෙන බලාපොරොත්තු ඇතිව සමු දෙනවා. ආයුබෝවන් සුබ දවසක්.